Switzerland. Hi, welcome to my YouTube channel. මුලින්ම කියන්න ඕනේ අපේ මේ ස්විස්ටර්ලන්ඩ් ට්‍රිප් එක රෝඩ් ට්‍රිප් එකක්. අපි පටන් ගත්තේ ජර්මනියේ බර්ලින් වලින්. අපිට පළවෙනියටම බලන්න ඕන උනේ ස්විස්ටර්ලන්ඩ් වල ලුසර්න් කියන සිටි එක. අපිට මේ මුළු ගමනට පැය 9ක් විතර ගියා. දැන් මම ඉන්නේ ස්විස්ටර්ලන්ඩ් වල ලුසර්න් කියන සිටි එකේ ලස්සන බ්‍රිජ් එකක් ඉස්සරහා. මේ තියෙන බ්‍රිජ් එක. ඉතින් අපි ලුසර්න් වලට යනකොට එදා හොඳටම රෑ වෙලා. ඒ වුණාට අපි ලුසර්න් පාලම බලන්න ආවා. මේක රෑටත් ගොඩක් ලස්සන නිසා. ඊළඟ දවසේ උදේ අපි ලුසර්න් පාලම බලන්න ආයෙත් ආවා. චැපල් බ්‍රිජ් එක යුරෝපයේ තියෙන පරණම පාලමක් වගේම ස්විස්ටර්ලන්ඩ් වල තියෙන ලස්සනම පාලමක් කියලා අපිට කියන්න පුළුවන්. චැපල් බ්‍රිජ් නැත්නම් මේ පාලම ගැන පොඩ්ඩක් කතා කරොත් මේ පාලමට ලොකු ඉතිහාසයක් තියෙනවා. පාලම හදලා තියෙන්නේ 14 වෙනි සතවර්ෂයේ. එතකොට විශේෂම දෙයක් තමයි මේ සම්පූර්ණ පාලම හදලා තියෙන්නේ ලී වලින්. මේ පාලම ලුසර්න් සිටි එකේ ඕල්ඩ් ටවුන් එකයි නිව් ටවුන් එකයි සම්බන්ධ කරනවා. එතකොට ඔයාලට මේ පේන ටවර් එක ඒක තමයි පාලමට කලින් හදලා තියෙන්නේ. ඉතිහාසයේ කියනවා මේ ටවර් එක ප්‍රිසන් එකක් නැත්නම් බන්ධනාගාරයක් විදිහටත් පාවිච්චි කරා කියලා. ඔයාලට පෙන්නපු පාලමේ ඒ මැදින් ඇවිදගෙන යන්නේ. ඔයාලා දකින්න ඇති මේ පාලමේ ඇතුලේ මම ඇවිදිනකොට ලස්සන චිත්‍ර තිබුණා. ඉතින් එක කාලෙකදී කියනවා මේ මුළු පාලමම ගින්නකින් විනාශ වුණා කියලා. එතකොට මේ පේන්ටිංස්ුත් විනාශ වුණාලු. ඊට පස්සේ ආයෙත් පාලම හදද්දී මේ පේන්ටිංස් එක්කම පාලම නැවත ප්‍රතිසංස්කරණය කරා කියලා කියනවා. ඉතින් ස්විස්ටර්ලන්ඩ් ට්‍රිප් එකේ පළවෙනි දවසේ රෑ අපි ලුසර්න් වල නතර වෙලා ඊළඟ දවසේ උදේ ලුසර්න් සිටි එක ලුසර්න් පාලම බලලා අපි ගියා OS Shining Sea කියන ලස්සන ලේක් එකක් බලන්න. ඒ යන අතරතුරදී දැක්ක view point එකක් තමයි මේ දැන් පෙන්නේ.
ඊළඟ බ්ලොග් එකේදී මම ඔයාලට පෙන්වන්නම් OS Shine&C කියන ස්විස්ටර්ලන්ඩ් වල තියෙන ඒ ලස්සන ලේක් එක. ඉතින් මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්.